අතිගෞරවනීය මහා සංඝරත්නයෙන් අවසරයි. ඒ වගේම සම්භාවන අමුත්තන් හැටියට අලුත්නුවර විද්‍යාලයේ වර්තමාන විදුහල්පතිතුමා, ඒ වගේම අලුත්නුවර ග්‍රාම සේවා වසමේ අපේ සංවර්ධන නිලධාරී මහත්මයා ඇතුළු පැමිණ සිටින සියලුම සම්භාවනීය අමුත්තන්ගෙන් අවසරයි. 2025 සුහද පෙර පාසලේ විවිධ ප්‍රසංගයේ වැඩ කටයුතු අපි ආරම්භය සනිටුහන් කරන්නටයි සූදානම් වන්නේ. ඒ සඳහා මුලින්ම මා ඉතාමත් ගෞරවයෙන් යුතුව ආරාධනා කර සිටිනවා නමස්කාර පූරකව සුහද පෙර පාසලට කවදත් අනුශාසනා ලබා දෙමින් සුහද පෙර පාසලේ අභිවෘද්ධිය වෙනුවෙන් අලුත්නුවර මේ ඓතිහාසික ශ්‍රී දෙරමුණ දෙවියන් ජීවමානව වැඩ සිටින්නා වූ මේ පින්බිම තුළ වැඩ වාසය කරන අලුත්නුවර ධර්ම කුසලාරාමාධිපති, ඒ වගේම මාවනැල්ල අලුත්නුවර ශ්‍රී ධර්ම කුසලාරාමාධිපති, ඒ වගේම ශ්‍රී සංඝානන්ද දහම් පාසලේ ප්‍රධානාචාර්ය, ඒ වගේම සුහද සුබ සාධක සමිතියේ ගරු සභාපති මාවනැල්ල නැගෙනහිර ශාසනාරක්ෂක බල මණ්ඩලයේ උප ලේකාධිකාරී, ඒ වගේම විශිෂ්ට ධර්ම කථික නම කියන්න අවසරයි පූජ්‍ය පොල්ගහවෙල අමිතානන්ද ගෞරවනීය නායක ස්වාමීන් වහන්සේට මේ අවස්ථාවේදී ඉතාමත් ගෞරවයෙන් යුතුව නමස්කාර පූර්වකව ආරාධනා කර සිටිනවා උන්වහන්සේට ආරාධනා කරන්නට. සුහද පෙර පාසලේ ප්‍රධාන පාලිකාව වශයෙන් කටයුතු කරන ජානකී සේනාරත්න මහත්මියට ආරාධනා කර සිටිනවා දැහැත් වට්ටිය ලබා දී උන්වහන්සේ පිළිගන්නා හැටියට. ඉන් අනතුරුව උන්වහන්සේට ගෞරවයෙන් මා ආරාධනා කර සිටිනවා මේ පැමිණ සිටින සියලු දෙනාම පංචශීලයේ පිහිටීම සඳහා. සියලු දෙනාටම සුබ උදෑසනක් වේවා. පන්සිල් සමාදන් වීම සඳහා කවුරුත් නමස්කාරය කියන්න. බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි। ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි, තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, තතියම්පි සංඝං සරණං ගච්ඡාමි। සරණාගමනං සම්පුන්නං। පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි। අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි। කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි। මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි। සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි। තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාධුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේ තබ්බං. ගෞරවනීය ස්වාමීන් වහන්සේට නමස්කාර පූර්වක ස්තුතිය මේ අවස්ථාවේදී පිරිනමමින් මීළඟට අපි සූදානම් වෙනවා චාරිත්‍රානුකූලව පොල්තෙල් පහනේ පිරවැටි දැල්වීම සඳහා මා ඉතාමත් ගෞරවයෙන් යුතුව ආරාධනා කර සිටිනවා අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේට. ප්‍රථමයෙන්ම ඉන් අනතුරුව අපට මේ ශාලාව ලබා දෙමින් සෑම වර්ෂයකදීම අලුත් නුවර විද්‍යාලයෙන් ලැබෙන සහයෝගය ඉතාමත් ඉමහත් අභිමානයි. ඒ වගේම වර්තමාන විදුහල්පති, ඒ වගේම අලුත් නුවර විද්‍යාලයේ විදුහල්පතිතුමාට ඉතාමත් ගෞරවයෙන් යුතුව ආරාධනා කර සිටිනවා. ගාමිණී සමරකෝන් මැතිතුමාට ඉතාමත් ගෞරවයෙන් යුතුව ආරාධනා කර සිටිනවා. පොල්තෙල් පැහැනේ පිරවැටි දැල්වීම සඳහා ඉතාමත් ගෞරවයෙන් යුතුව. ඒ වගේම අලුත්නුවර ග්‍රාමයේ ග්‍රාම සංවර්ධන නිලධාරී එතුමියටත් ඉතාමත් ගෞරවයෙන් යුතුව ආරාධනා කර සිටිනවා ඒ සඳහා සහභාගී වන්නට. ඒ වගේම සුහද පෙර පාසල මට මතකයි අපි ඈත අතීතයේ දිහා යනකොට මේ පෙර පාසල අභාවයට ගොස් තිබුණා. නමුත් එය අභාවයට වෙන්න නොදී මේ සුහද පෙර පාසල වර්තමාන ප්‍රධානාචාර්යතුමිය හැටියට කටයුතු කරන ජානකී සේනාරත්න මහත්මිය නැවතත් මේ පෙර පාසල යම්කිසි තැනකට ගෙනෙල්ලා මේ පෙර පාසල දිනෙන් දින දියුණු කරන්නට එතුමියට හැකි වුණා. වර්තමානයේ වෙන විට මේ පෙර පාසල වැඩි දියුණු වෙලා ආදරණීය දූ දරුවන් විශාල ප්‍රමාණයක් සිප් සතර අදාරන පෙර පාසලක් බවට වර්තමානයේ වගේම අපි සුහද පෙර පාසල ගැන විශේෂයෙන් අපි සඳහන් කරනකොට මේ පෙර පාසල මාවනැල්ල ප්‍රාදේශීය ලේකම් කොට්ටාසය තුළ තිබෙන පැරණිම පෙර පාසල හැටියට අපට සඳහන් කරන්නට පුළුවන්. ඒ වගේම විශේෂයෙන්ම ආරාධනා කර සිටිනවා ඇත්තලපිටිය ශ්‍රී ශ්‍රේවත පෙර පාසලේ ආචාර්යනී පවිත්‍රා ගුරුතුමියටත් ඉතාමත් ගෞරවයෙන් යුතුව ආරාධනා කර සිටිනවා. අද නොයෙකුත් රාජකාරී මැද්දේ වුණත් අපි විදුහල්පතිතුමා, ඒ වගේම අද නිවාඩු දිනයක් වුණත් පෞද්ගලික වැඩ කටයුතු රාශියක් අතරමඟ නතර කරලා එතුමියත් අපි අද සමග එකතු වෙලා සිටිනවා. ඒ වගේම ඒ පැමිණ සිටින සියලුම සම්භාව්‍ය අමුත්තන්ට ආරාධනා කර සිටිනවා. ඒ වගේම ආදරණීය දෙමාපියෙකුටත් ආරාධනා කර සිටිනවා. චිරාගත සම්ප්‍රදානුකූලව පොල්තෙල් පැහැනේ පිරවැටි දැල්වීම සඳහා ඉතාමත් ගෞරවයෙන් යුතුව ආරාධනා කර සිටිනවා. ඒ සඳහා සම්බන්ධ වන්නට. ආදරණීය සිඟිති දැරියකටත් ආරාධනා කර සිටිනවා පොල්තෙල් පහනේ පිරවැටි දැල්වීම සඳහා දෙමාපියෙක් යොමු කරන්න. ඒ සඳහා ගෞරවනීය ස්වාමීන් වහන්සේගේ සුරදින් මුලින්ම පොල්තෙල් පහනේ පිරවැටි දැල්වෙනවා. මේ වැඩ කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා. මේ ප්‍රදේශයට අලුත් නුවර ප්‍රදේශයට පමණක් නොවේ ලංකා වාසී සියලුම ජනතාවට සෙත ශාන්තිය උදා කරන්නට මේ ප්‍රදේශය අපව භාර සිටින්නා වූ ඓතිහාසික ශ්‍රී දැනුමනද මහා දෙවියන්ගේ පිහිට ආරක්ෂාවෙන් දළදා වහන්සේගේ ආශිර්වාදයෙන් මේ වැඩ කටයුතු මෙසේ ආරම්භ කරනවා. සුහද පෙර පාසලේ 2025 වර්ෂයේ විවිධ ප්‍රසංගයේ කටයුතු ආරම්භය සනිටුහන් වෙනවා. ඒ වගේම මෙම ස්ථානයට සම්ප්‍රාප්ත වුණු නොයෙකුත් රාජකාරි මැද්දේ අද බදාදා දිනේ වුණත් මාවනැල්ල ප්‍රාදේශීය සභාවේ ගරු ලේකම්තුමිය මේ අවස්ථාවේදී මේ ස්ථානයට පැමිණුණා. එතුමිය ඉතාමත් ගෞරවයෙන් යුතුව අපි පිළිගනු ලබනවා. එතුමියටත් අපි ආරාධනා කර සිටිනවා.. මංගල ප්‍රදීපයේ පෙරවැටි දැල්වීම සඳහා, ඒ වගේම මාවනැල්ල ප්‍රාදේශීය සභාවේ ප්‍රජා සංවර්ධන අංශයේ ප්‍රධානී පුෂ්පා රංජනී මහත්මිය කවදාත් අපේ පෙර පාසලට උදව් උපකාර කරන අපට ශක්තියක් වෙන එතුමියටත් ආරාධනා කර සිටිනවා. ඒ වගේම ප්‍රධානාචාර්යතුමියට සෙවණැල්ලක් වගේ අපිට එකතු වෙලා සිටින සේමිනී නිසංසලා මෙනවියටත් අපි ආරාධනා කර සිටිනවා. පොල් තෙල් පහනේ පිරවැටි දැල්වීම සඳහා සියලුම සම්භාව්‍ය මුත්තන්ගේ සුරතින් පොල් තෙල් පහනේ පිරවැටි දැල්වීමෙන් අනතුරුව අපි සූදානම් වෙනවා මේ වැඩ කටයුතු අපි ආරම්භ කරන්නට. ගෞරවනීය ස්වාමීන් වහන්සේලා අපේ නමස්කාර ස්තුතිය. ඒ වගේම විදු බලපතිතුමා ඇතුළු ප්‍රාදේශීය ලේකම් මාවනැල්ල ප්‍රාදේශීය සභාවේ ලේකම්තුමිය ඇතුළු ඒ සියලු දෙනාටම අපේ නමස්කාර පූර්වක ස්තුතිය පිරිනමමින් ගෞරවනීය ස්වාමීන් වහන්සේට ඒ වගේම ඒ සියලු දෙනාටම අපේ ස්තුතිය මේ අවස්ථාවේදී පිරිනමනවා දැක්වූ සහයෝගය වෙනුවෙන්..